දැන් අවුරුදු 28කට 30කට විතර කලින් ඔය පිළියන්දල පැත්තේ අපේ හිතවත් මහත්තයෙක් මට කියනවා, හාමුදුරුවනේ පුළුවන් නම් බණවලට ගිහින් කියන්නලු මිනිස්සුන්ගේ කර්මයේ විපාක දෙන්න ආපුවාම ඒක සත්තු මිනිස්සු කියලා භේදයක් නෑ. ඔය ගෙදරක හදන අලියෙක් ඉන්නවා. පින්නතුනේ මේ අලියා වැඩකට කියලා කිරුවේ ඔය පන්සලක පෙරහැරක කරඬුවක් වඩම්මපු එක විතරයි. අලියා හදලා තියෙන්නේ හුරතලේට. දවසක් පින්නතුනේ පහළ ගඟකට, දැන් මේ පැත්තෙත් අලි ඇත්තු ඉන්නවනේ. පහළ ගඟකට අරයි යනකොට ඒ කාලේ ටිකක් ඔය කොටා දින්න එහෙම ගන්නවනේ අලි. දැනුත් එහෙමයි. ඔය ට්‍රැක්ටරයක් හරි ලොරියක් හරි පටවගෙන කොට ලෝඩ් එකක් අදින්න නැති හින්දා ඇත් ගොව්වට සල්ලි දීලා කියලා තියෙනවා මේ ඇතා ලව්ව අද්දලා දෙන්න කියලා. මේ බොහොම පරණ කතන්දරයක්. පින්නතුනේ අර තිරිසන් සතා මද්ද හක්කට අරගෙන දතට හිර කරගෙන ලොරිය ඇද්දා. හැබැයි පින්නතුනේ ලොරිය රෝද ගලකට හිටලා ගල ලිස්සලා එක පාරම ලොරිය පල්ලෙහාට ගිහිල්ලා. අනේ අර ඇතාගේ මුළු හක්කම ගලවගෙන ගිහිල්ලා තියෙනවා. පින්නතුනේ කවදාවත් කොට ඇදපු ඇතෙක්ද? කවදාවත් වැඩක් ගත්ත ඇතෙක් නෙමෙයි. හැබැයි බුදුවරු උගන්වනවා දේශනා කරනවා අහලත් ඇති මං හිතන්නේ අරනේ කම්මං දල්හං කින්ති කරෝමි. මිනිස්සුන්ගේ කර්මය දැඩි වුණාම කරන්න දෙයක් නැතුව යනවා. ඒ විතරක් නෙමෙයි, මිනිස්සු සංසාරේ කරපු අකුසල් කවදා හරි කොතෙන්ට හරි මොකක් හරි විදිහකින් එක්කහු වෙලා ඒවා ගෙවලා දාන්න සිද්ධ වුණාම අපට කොහොම හරි ගෙවන්න වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ තිරිසන් ආත්ම භාවයක් ලැබුවා කියලා එකක් නෑ. මනුෂ්‍ය ආත්ම භාවයක් ලැබුවාය කියලා එකක් නෑ. හැමදාම දිනපතාම අම්මලා තාත්තලා පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. දරුවෝ පුදුම විදිහේ දුක් ගැනවිලි කියනවා. මේ කියන හැම එකකින්ම තේරෙන අවබෝධ වෙන කාරණය තමයි ඔය සංසාරේ කොච්චර අපි පව් කරලා ඇද්ද කියන එක විතරයි. දැන් මේ අම්මලා තාත්තලා කියන්න බලන්න ඔය මොන දුකක් විඳිනවද ඔය ජීවිතේ? කවදා හරි සැපයි සාන්තයි හොඳයි කියලා ගත්ත තීරණයක් මේ වෙනකන් සතුටෙන් හිටපු දවසක් තියෙනවද? ජීවිතේ ගෙවන තප්පරයක් තප්පරයක් ගානේ, ගෙවන මිනිත්තුවක් පැයක් දවසක් මාසයක් සතියක් අවුරුද්දක් ගානේ දුකෙන් දුකට පත් වෙනවා මිසක්කන් සැපතකට පත් වෙච්ච දවසක් තියෙනවා. පින්නතුනි ඔය තරුණ කාලේ ඉන්නකොට නම් මේවා වැඩිය තේරෙන්නේ නැතුව ඇති. ඔකට ඉතින් අවුරුදු 35 40 පැන්නට පස්සේ තමයි වෙනස් වෙනවා කියලා තේරෙන්නේ. ඒ නිසා අපි උත්පත්තියෙන් ජාතියත් එක්කම ජරාව කැටි වෙන මිනිස්සු. මම මේ කියන්නේ අර අපේ ගංගෙවල් වල ඉන්නව නේද ඔය නැත්තන් මතක් වෙන දිහාවල ආවායි කියලා. අර මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙන මිනිස්සු කොට්ටාසයක් ඉන්නව නේද? ඔබ බලන්නකෝ පින්නතුනේ සමහරව ඉඩ කඩන් එක්ක එහෙම එල්ලෙන්න ගත්තාම අ ඉතින් ජාතිවත් අතාරින්නේ නෑනේ. ඒ සමහරු කියනවා නේද අපිට නැත්තන් එවුන්ටත් ඕනේ නෑ කියලා. පුදුම වෛරයකින් පෙලෙන්නේ. පුදුම තරහවකින් පෙලෙන්නේ. හොඳට මතක තියාගන්න. අපි මේකේ අවුරුදු 700-800ක් ඉන්නේ නෑ. හොඳට මතක තියාගන්න. මේ බණ කියනකොට මම මැරෙන්න පුළුවන්. බණ අහනකොට ඔය ඇත්තෝ මැරෙන්න පුළුවන්. මේ මේකේ හරි මේ පොඩි කාලයක් පින්නතුනේ ඉන්න තියෙන්නේ. කවුද දන්නේ නෑ යනකොට කෙලවිලා ගියොත් එහෙම මැරලා වැටෙනවා. සුටුස් ගාලා මේක ඉවර වෙනවා. ඊළඟ තප්පරේ හරි අවිනිශ්චිතයි. ඊයේ අම්මා කෙනෙක් කතා කරනවා දැක්කද අර කොල්ලෙක් ඇඟට පොල් ගහක් කඩන් වැටලා ඊයේ පෙරේදා. පින්නතුනේ මේ බයිසිකලේ ඉන්නකොට හාමුදුරුවනේ පොල් ගහක් කඩන් වැටලා. දෙකට මැද්දෙන් කැඩලා කොල්ලා. මොනාද වෙන්නේ නැත්තේ? මේ ලෝකේ ඕනම දෙයක් ඕනම විදිහකට වෙන්න පුළුවන්. මතක තියාගන්න. කවදාවත් මේ ලෝකේ අපි හිතන දේවල් වෙන්නේ නෑ. කවදාවත් මේ ලෝකේ වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්න පුළුවන්.. මේවා පින්නතුනි හරි අවිනිශ්චිත ජීවිත. මේවා හරි අහම්බෙට යම් යම් දේවල් සිද්ධ වෙන ජීවිත. මේ අවිනිශ්චිත කාල පරිච්ඡේදය තුල, මේ ජීවිත කාලය තුල අපේ යුතුකමක් තියෙනවා. පළවෙනි එක සබ්බ පාපස්සහරණං. මේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාව, උන්වහන්සේලා උගන්වනවා සියලු පව් නොකළ යුතුය. හොඳට මතක තියාගන්න. පින්නතුනි, සියලු පව් නොකර ඉන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. බුදුවරු උගන්වනවා. කුසලස්ස උපසම්පදා, කුසල් පමණක් වැඩි දියුණු කළ යුතුය. වග බලා ගන්න, මතක තියාගන්න, එක අකුසලයක්වත් වෙන්න දෙන්න එපා. වග බලා ගන්න එක වැරද්දක්වත් වෙන්න දෙන්න එපා. එක වචනෙන් සංසාරේ දිග්ගැස්සෙනවා. එක ක්‍රියාවකින් මුළු මහත් සංසාරෙම දුර යනවා. විමුක්තිය ඈත් වෙනවා. නිර්වාණය ඈත් වෙනවා. අපේ තරුණ මහත්තුරු විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. පින්නතුනි, මේ කියන හැම වචනයකටම කවදා හරි වග කියන්න වෙනවා. පැහැදිලිද මං කියන එක? අපි කරන හැම දෙයකටම කවදා හරි වග කියන්න වෙනවා. අර බුදුරු උගන්වන්නේ භාසතිවා කරෝතිවා නේ. යමක් කියයි නම් හෝ කරයි නම් ඒක තමයි පින්නතුනේ පව්ද පින්ද කියන එක තීරණය කරන්නේ. ඔය සමහරු කියනවා නේද ඔය එහෙනම් ඔය කටවාචාලකම තියෙන මිනිස්සු. ඔය කියනවා නේද තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. ඔය කියන්නේ එහෙම නෑ එහෙම. ඔය ඔයත් පොල් එහෙම ගහලා නැද්ද? නෑ, ඔය හෙන ගහපම් පැලියම් පිපිරියම් කොරවයන් ඇඹරියන් හැප්පියන් කුඩුවයන් කියලා අල්ලනවන්නේ. පින්නතුනේ මේ පොඩි දේවල් නේ. ගිහිල්ලා අඹරනවනේ ගොළු වෙලාම පලයන් කියලා නේ. කොහොමද එහෙම කියන්නේ? සංසාරේ කවදාවත් කිසිම හේතුවක් මත අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. ඔය දොසක් නම් කියන්න එපා කාටවත්. වැරදිලාවත් ඔය කටකින් කිසි කෙනෙකුට ඔය කියනවනේ තොපිට හෙනම ගහන්න ඕන කියලා. මේ උතුවන් කන්ද පැත්තේ කියනවත් දන්නේ නැහැ, මං කියන්නේ අනිත් පැති වල කියන ඒවා. වෙනදුනි කවදාවත් ඔහොම කියන්න එපා. හේතුව ඔව්ව කාටද වෙන්නේ? හෙන ගහනවා පින්නතුනි අපිට. මේ බුදුවරු උගන්වන්නේ යමක් කියයි නම් හෝ කරයි නම් මොකද්ද අර ධම්මපදයේ තියෙන පළවෙනි ගාථාව? නේ මනෝ මේ හරි සරලයි හොඳේ. මනෝ පුබ්බංගමා ධම්මා නේ. මනෝ සෙට්ටා මනෝ මෙයා මේ මනස මුල් වෙලා මොනවා හරි කරනවා නම් කියනවා නම් එක්කෝ චක්ඛං වහතෝ පදං නැත්තං ඡායාව අනපායිනි. ඒක එක්ක ගොනාගේ පිටිපස්සේ එන කරත්ත රෝද දෙක වගේ. එහෙම නැත්තම් හෙවණැල්ල වගේ. කරත්ත රෝද වලට වඩා සනීපයි. අර හෙවණැල්ල වගේ නිවන් දකින්නකම් පිටිපස්සෙන් එන ඒවා ටිකක් කරගන්න. මේ කර්මය ප්‍රබල වෙන්න ඕන අපේ අකුසල් මැඩලගෙන කුසල් සම්පත් ඉස්මතු වෙන්න. අද ඉඳන් අධිෂ්ඨාන කරගන්න. අද ඉඳන් ප්‍රාර්ථනා කරන්න. මින් මනත හාමුදුරුවනේ කවදාවත් කිසි කෙනෙකුට නම් වෛර කරන්නේ නෑ. පින්නතුනි මේවා මේ අධිෂ්ඨාන කරලා කරන්න ඕන. මට ඉර හඳ වගේ විශ්වාසයි. මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. දැන් යනකොට සෙරෙප්පු දෙක නැති වෙලා තියෙන්න ඕන. ආ ඉතින් ඉවරනේ. නේ අමුතිත්ත කුණුහරුප වෙන්නේ පටන් ගන්න. මෙහෙ උස්සනවත් දන්නේ නෑ මං කියන්නේ බොහෝ පැතිවල මේ වගේ තැන්වල සෙරෙප්පු හොරකම් කරනවා. අනිත් එක ඔය යනකොටත් මතක තියාගන්න ඕන හොඳේ. දැන් හොරකම් කරනවට වඩා වෙන්නේ අර මග ඇරිලා දාගෙන යන එකනේ. සෙරෙප්පු දෙක කකුලට දාලා ඔළුව පාත් කරලා බලන්න. ඒක මගේද නැද්ද කියලා ඒක මගේ නෙමේ නම් මතක් කරලා ගලවලා යන්න. හොරකම් කරනවට වඩා තව එකක් වෙනවා. මේ හොරකම් කරන්නේ නැතුව ඇති වෙයිදෝ කියලා සැකයට මේ කියන්නේ. ඔය බලනවා මගේ සෙරෙප්පු දෙක නැත්තම් මොකද කරන්නේ? වෙන දෙකක් දාගත්තා කියලා. පින්වතුනි එහෙම ඒවා මේ අර එකට එක කැපෙන්නේ නෑ මතක තියාගන්න හොඳේ. කවුරු හරි මගේ එක හොරකම් කරපුවාම මගේ එකත් අරන් මාත් එකක් ගත්තාම හරි එතකොට මැච් වෙනවා. එහෙම එකක් නෑ. ඒක අනෙකා කෙරුවට අපි ඕක කරන්න ඕන නේද? ඔය බලාගෙන ඔය පාරවල් වල ඉන්න කට්ටිය හොඳේ මේ පැත්ත බලාගෙන ඉන්නවා සාක්කුවට එහෙම කෙලපුවාම තේරෙයි. නෑ එහෙම වෙලා තියෙනවා ඒකයි මේ කියන්නේ. බණ අහන්න ආව නෑ කියලා පිම්පකට් ගහනවා. ඒ හින්දා හොඳට මතක තියාගන්න. මේ හැම තැනකදීම කොතෙක් අනෙකාගේ අසත්පුරුෂකම තියෙන්න පුළුවන්. අනෙකාගේ හොර හිත තියෙන්න පුළුවන්. අනෙකාගේ මොන වැරදි මොන අඩුපාඩු කොහොම තිබ්බත් අපිට මොකද්ද තියෙන්න ඕනේ? ඒ අපේ හිත තියෙන්න ඕන හරි පිරිසිදුවට. දැන් මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. අපේ හිත අපිරිසිදු වෙන්නේ මැයි? අපේ හිත කලබල වෙන්නේ මැයි? ජීවිතේ මේ පින්නතුන් මේ අම්මලා තාත්තලා සැක කෙරුවා නම් සම්බුද්ධ ශාසනයේ තියෙන ප්‍රබල කාරණයක් තමයි පින්නතුනි සැකය කියලා කියන්නේ. ඔය ඇත්තෝ ඇත්තටම සැක කෙරුවා නම් සැක කෙරුවේ කවදා හරි අපිවද අනුන්වද? ඔය ඇත්තෝ කවදාවත් ඔය ඇත්තොන්ව සැක කරලා තියෙනවද? කාවද සැක කරන්නේ? වෙන කෙනෙක් නෙමෙයිද? එහෙනම් මොකටද පින්නතුනි වෙන කෙනෙක් සැක කරලා අපි කුලප්පු වෙන්නේ? මේ වෙන කවුරුවත් සැක කරන විදිහට වැඩ කරන්නේ අපි ඒක ගැන හිතලා කවුද කනගාටු වෙන්නේ? අපි. කවුද කලබල වෙන්නේ? අපි. අර මතකද අර ගම්පොළ අර කෙල්ලගේ බෙල්ල කපලා මැරුවා ඊයේ පෙරේදා. අවුරුදු 16. කොල්ලට අවුරුදු 27යි නේ. බෙල්ල කපලා මැරුවානේ. ඒකල්ලා කොල්ලත් ගිහිල්ලා බෙල්ල වල දාගත්තා. මතක තියාගන්න. මේවා වෙන්නේ ඇයි? මිනිස්සු මිනී මරුව වෙනව අනුන් හින්දා. සමහරු කියනවා නේද ඔය ගෙදර හිටියොත් එහෙම පව් පිරෙනවා කියලා. ඒ ගෙදර නිකන් හිටියට පව් පිරෙන්නේ නෑ. සමහරු කියනවා ගොඩක් කොල්ලෝ තමා මේවා කියන්නේ. අපේ අම්මලා තාත්තලා අපිට පව් පුරවනවලු. වක් කරනවද ඇවිල්ලා නෑ? මතක තියාගන්න. ඔය තරුණකම තියෙන්නේ ඔය පෞරුෂය තියෙන්නෙම පින්නතුනේ සත්පුරුෂ තරුණ මහත්තුරුන්ට අපේ දරුවන්ට කියන්න. ඕක තියෙන්නේ ඉවසන්න. ඔය පෞරුෂයට විතරයි ඉවසන්න පුළුවන් වෙන්නේ. කනගාටුවට කාරණය තමයි ඔය දැන් ඉන්න කොල්ලොන්ට ඉවසන්න බෑනේ. ඔහේ මොකක් හරි ඔය සංගීත පොළක් තිබ්බොත් එහෙම වැඩිපුරම හෙල්මට් පාරවල් අතාරින්නේ කවුද? කොල්ලෝ. වැඩිපුරම එල්ලි එල්ලි යන්නේ කවුද? මෙහෙ මට මේක අහන්නම හිතෙනවා. දැන් මේ ඉඳගෙන හිටගෙන බණ අහන තරුණ මහත්තුරුන්ගෙන් මම මේ අහන්නේ හොඳේ. ඔය පාරවල් ගානේ අගුපිල් ගානේ කොහේ හරි කමක් නෑ. අයෙත් කියනවා මම මේ අහන්නේ තරුණ මහත්තුරුන් අපේ තරුණයන්ගෙන් අහන්නේ. මේ වෙනකොට ඔය කටවල් වලින් අම්මලාට කී පාරක් වේසි කියලා බැනලා ඇද්ද? ඔය කොල්ලෝ සෑහෙන්න බයිනෝ. කාටද බයින්නේ? අම්මලාට බයිනෝ. තාත්තලාට අපූර්වට තෝ කියලා කතා කරන්නේ කාටද? තාත්තට ලෙයින් මසින් ජාතක කරපු දෙමව්පියෝ කුණුහරුපෙන් බැනුම් අහන්න ඕන කාගෙන්ද? දරුවන්ගෙන්. මම මේ තරුණ මහත්තුරුන්ට බොහොම කරුණාවෙන් කියන්නේ සත්පුරුෂ දරුවනේ. පින්නතුනි මේ පැත්තේ චෛත්‍ය රාජානන් වහන්සේ, මේ පැත්තේ බෝධීන් වහන්සේ. මේ මැදි වෙලා බණ කියන්නේ, මැදි වෙලා බණ අහන්නේ. කවදාවත් ජීවිතේ ඔය බුදුහාමුදුරුවෝ දේශනා කරන පරාභව සූත්‍රය. අම්මට තාත්තට ගරහන නොසලකන නොසලකා හරින අවතක්සේරු කරන අය ඉතින් පිරිහෙනවනේ.. ඒ නිසා මේ තරුණයෝ දැනගන්න ඕන, දුවලා පුතාලා දැනගන්න ඕන. හෙට ඉඳන් මේවා ඉතින් හෙට ඉඳන් කරන්න ඕන හොඳ. කිසිම හේතුවක් මත අම්මටයි තාත්තටයි තාතෝ කියලාවත් කියන්න එපා. කිසිම හේතුවක් මත අම්මගේ තාත්තගේ හිත රිද්දන්න එපා. දැන් ඒ කිව්වේ තරුණයන්ට. ඊළඟට කියන්නේ කාටද? දෙමව්පියොන්ට. ඔය ඇත්තොන්ගෙත් අම්මලා තාත්තලා ඉන්නවනේ නේ. මේ වෙනකොට බැනලා ඇති කුණුහරුපෙන් ඕන තරම් අම්මටයි තාත්තටයි. දන්න කාලේ ඉඳන් අපූර්වට කියනවනේ අපිට කරපු දෙයක් නෑ කියලා කියන්නේ නැද්ද? මෙව්වා සේරම මං කරගත්තවලු අපේ අම්මා තාත්තා අපිට කරපු දෙයක් නෑලු. කවුරු හරි එක දරුවෝ දෙන්නෙක් හරි තුන් දෙනෙක් හරි ඉන්න අම්මා කෙනෙක් තමයි මගෙන් ඇහුවේ. මං නම් ඉතින් ඔවා කියනවා පින්නතුනි හම්බුනහම ලස්සන. මං ඇහුවා හුලම් බීලාද හැදුනේ කියලා. ළමයිනුත් හදලා අම්මයි තාත්තයි කරපු දෙයක් නෑලු. කරපු දෙයක් නැත්තම් කොහොමද ඔහොම ඉන්නේ? කොහොමද ඔච්චර උස්මහත් වෙලා ඉන්නේ? ඇයි? මං ඇහුවා මොකද එහෙම කියන්න හේතුව? මෙව මේ ගම්වල මිනිස්සුන්ගේ තියෙන කැතකම්. කොහෙත් එහෙමයි. අපූර්වට කියනවා මේ අක්කගේද අයියාගේද කොහෙද? හම්බෙච්ච සේරම බැලුවලු මට තුනක් හම්බුණාලු පැත්තටවත් ආවේ නෑලු. මේ ළමයි බලන්න ආවේ නෑ කියලා වෛරේ. ගියේ නෑ කියලා වෛරේ. මල ගෙදරට යනවලු ඔච්චරයිලු. මැරුණා කියලා දැනගත්තොත් යනවලු ආයෙ යන්නේ නෑලු. එහෙම වෙන්න එපා. දෙමව්පියන්ගෙන් පළිගන්න එක නවත්තන්න. ජීවිතේ ලේසියෙන් පහසුවෙන් අපි පළිගන්න කොට්ටාසයක් තමයි දරුවනේ අපේ අම්මයි තාත්තයි. ඒ නිසා ජීවිතේ මිනිස්සුන්ට ඉක්මනින් වරදින එක හරියන එක තීරණය වෙන්නේ අම්මට තාත්තට බලන එක මත, අම්මට තාත්තට සලකන එක මත. එනිසා මම මේ තරුණ මහත්තුරුන්ට ආයෙත් කියන ඔය කාලේ අම්මා තාත්තා හරි වදයක්. ඔය කාලේ පෙන්වන්න බැරි චරිතේ තමයි අම්මයි තාත්තයි. අම්මට තාත්තටත් මම මේ ටික කියන මම මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් අරගෙන කියන්න. අම්මට තාත්තට ලොකු යුතුකමක් තියෙනවා ඔය අම්මලා අම්මලා විදියට ඉන්න. තාත්තලා තාත්තලා විදියට ඉන්න. දෙමව්පියෝ දැනගන්න ඕනේ ඒ දරුවෝ හදපුවාම අම්මයි තාත්තයි ඕක හරි උත්තරීතර පදවි දෙකක්. ඔය තැන බුදුහාමුදුරුවෝ කොහොමද දුන්නේ? අර කියනව නේද? අහලත් ඇති මං හිතන්නේ අර බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. බුදුහාමුදුරුවෝ කියනවා මගෙන් පස්සේ ඉන්නේ අම්මයි තාත්තයිලු. එතකොට දැන් ඒ තැන පිනතුනේ මේ බුදුවරුන්ට සමාන කරලා තියෙන්නේ. කාවද? ඔය ඇත්තෝ දරුවෙක් හදපු වදපු අම්මයි තාත්තයි සමාන කරනවා. මේ බුදුවරු නිකලෙස් නිකලැල් ධර්මය තුල ශ්‍රී මුඛයෙන් දේශිත භාෂිතය. මහණෙනි දෙමව්පියෝ සමානයි මට. ඒ වගේ තැනක ඒ උත්තරීතර පදවියේ උත්තරීතරකම රකින්න එක කාගේ වැඩක්ද? ඔය හැන්දෑවට බීලා ඇවිල්ලා කුණුහරුප කිව්වට වැඩක් තියෙනවද? උතුමන් කැන්ද පැත්තේ බොනවද නෑ? නැතුව ඇති. අම්මලා මේ ඔය මේ පැත්තේ කොල්ලෝ ගංජා ගහනවද නෑ? අම්මලා මේ අපූර්වට ඔය සමහර ගෙවල් තියෙනවනේ කුණුහරුප නැත්තම් බත් කැවෙන්නේ නෑනේ. කට ඇරියොත් තාතෝ කියලානේ කතා කරන්නේ. ඔය අම්මලා කියන්නේ නැද්ද තොපිට ඕන එකක් කරගනියව් කියලා. කටවල් වල තියෙන්නේ මොන හැම වෙලේම තාතෝ කියලා කතා කරන්නේ. ඔය ගෙවල් වල කුණුහරුප පාන එක නවත්තන්න. මම මේක විශේෂයෙන් තාත්තලාට කියන්නේ. හෙට ඉඳන් ගෙවල් වල ඔය කුණුහරුප කියන්න එපා.. මේ දරුවන්ට කතා කරන්නේ සමහරු කොහොමද? ඔය අපූර්වට කියන්නේ නැද්ද තොපි හැදුවට වඩා හොඳයි නිකන් හිටියානම් කියලා. මේ දරුවන්ට කියනවා. අපූර්වට කියනවා තොපිට කෙරුවා වැඩි, තොපිට සැප වැඩි. මේ හැම එකම වෙන වචන නැද්ද භාෂාවේ කියන්නේ? මතක තියාගන්න. හිත රිදෙන වෛරය ඇති වෙන දේවල් ගෙවල් වලින් අයින් කරන්න. මේවා පින්වතුනි ඉතින් මේ අද ඉඳන් පුරුදු වෙන්න ඕන ගිහිල්ලා හොඳේ. දරුවෝ දෙමව්පියොන්ට කතා කරන එකේ ඉඳන් දෙමව්පියෝ දරුවන්ට කතා කරන එකේ ඉඳන් මේවා මේ වෙනස් කරගන්න. ගෙවල් වල හරි ආදරෙන් ඉන්න ඕනේ. ගෙවල් වල හරි සමගියෙන් ඉන්න ඕනේ. පින්වතුනි මේ ගෙවල් වල හරි එකට එකමුතුව ඉන්න ඕනේ. ඔය සමහර ඔය කොල්ලෝ ඉන්නවනේ ගෙදර එනකොට රාය 11 පහු වෙනවනේ කොහොමත් තැන් තැන් වල ගිහිල්ලා එනකොට. කවදාවත් ඔය බොහොම පොඩි කාලයයි තියෙන්නේ. ඔය තරුණකම බොහොම කෙටි කාලයයි. අම්මට තාත්තට දරුවෝ සනසන්න නලවන්න තියෙන්නේ බොහොම පුංචි කාලයයි. දරුවෝ මතක තියාගන්න ඕන දෙමව්පියොත් එක්ක ඉන්න තියෙන්නේ පොඩි කාලයයි. අම්මා උයන බත් කන්ඩ තියෙන්නේ පොඩි කාලයයි. ජීවිතේ පුංචි කාලයයි තියෙන්නේ පින්නතුනි මේ හැම එකක්ම කරන්න. ඒ පුංචි කාලය තුල ඕවා විනාශ කරගන්න එපා. ඒ පුංචි කාලය තුල අර අනවශ්‍ය දේවල් වලට කාලය යොමු කරන්න එපා. මොනවාද අනවශ්‍ය දේවල්? මම මේක කියන්නේ තාත්තලාට. ඔය සමහර තාත්තලා වැඩ ඇරිලා එනවයි ලෑස්ති වෙනවා ආපහු යනවයි දෙක තුනම එකයි. දරුවොත් එක්ක බත් ටිකක් කාලා බිරිඳත් එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාවේ එක එකා එක්ක අරක්කු බොන්න යන්න දාගන්න එපා. හොඳට මතක තියාගන්න මේවා හෙට ඉඳන් කරන්න. තරුණ මහත්තුරුන්ට කියන්නේ අම්මා තාත්තා එක්ක මම මේකත් කොල්ලොන්ගෙන් අහනවා. කවද්ද පුතේ අන්තිමේට ගිහිල්ලා අම්මගේ තාත්තගේ ඔළුව අත ගෑවේ? කවද්ද ගිහිල්ලා මගේ අම්මා මගේ තාත්තා කියලා එහෙම ගෙවල් වල ළමයි ඇවිල්ලා වැළඳ ගන්නවද? උන් පැත්තටවත් එන්නේ නෑ. මෙව්වත් තියෙන්න ඕන පින්නතුනේ. එතකොට තමයි අර මගේකම අපේකම ඇති වෙන්නේ. දැන් ඔය ගෙවල් වල ඉතින් අපි දන්නවනේ වයසක අම්මට තාත්තට සලකන විදිය. ඔය බෙහෙත් ටික අරගෙන දීලා කණ්ඩ බොණ්ඩ දීලා අවුරුද්දට සැරයක් නේ සරමත් චීත්තයක් 60ක් ගෙනල්ලා දුන්නාම ළමයි හිතන් ඉන්නේ හරි කියලා. එහෙම වැළඳ ගැනීමක් නෑ. එහෙම සෙනෙහසක් නෑ. පින්නතුනේ මේ මගේ දුවේ මගේ පුතේ කියලා කතා කරන්න ඕනේ. අම්මගේ තාත්තගේ කැවුතුත් එක්ක උණු වෙන්නේ නැද්ද ළමයි ඇවිල්ලා මගේ අම්මේ මගේ තාත්තේ කියලා කතා කරනකොට? මේකනේ ඕනේ. මිනිස්සුන්ට නේ විහිළු තහළු කරන්න ඕන කාත් එක්කද? හිත රිදෙනෙව්වා විතරනේ ගෙවල් වල වෙන්නේ. හිත බිඳෙනෙව්වා විතරයි ගෙවල් වල වෙන්නේ. ප්‍රශ්න විතරයි ගෙවල් වල කතා කරන්නේ. ගැටලු විතරයි ගෙවල් වල කතා කරන්නේ. එහෙම බෑ. මතක තියාගන්න. මිනිස්සු ඉදිරිපත් වෙන්නේ අපේ වැරදි කතා කරන්නද හොඳ කතා කරන්නද? වැරදි කතා කරන්න විතරයි. මේ බණේ මොක නෑ වුවත් කමක් නෑ. මේ කියන වචන හතර පහ මේක හෙට ඉඳන් කරන්න හොඳේ නැත්තම් මං ආපු එකේ තේරුමකුත් නෑ. ඔය ඉඳගෙන හිටගෙන ඉන්න එකේ වැඩකුත් නෑ. අපිට මිනිස්සු ඕන වෙන්නේ අපිට හරි කියපුවාමද වැරදුනහමද? මේක මේ ලොකු එවුන් පොඩි එවුන් චූටි එවුන් අපේ අම්මලා තාත්තලා සේරම මතක තියාගන්න. මනුස්සයෙකුට පුතේ පිළිසරණක් වෙන්න ඕන ඒ ඇත්තන්ට වැරදුනහමනේ. අපිව මරාගෙන කණ්ඩ එන තරමක් එන්නේ අපිට මොකක් වුණාමද? හරි ගියපුවාමද වැරදුනහමද? අපිට වැරදුනහම. අපි වැරදුනහම අපි පීඩා වෙන්න ඉන්නේ. වැරදුනහම අපි අවුල් වෙන්නේ ගැටලු වෙන්න ඉන්නේ. ඒ වෙලාවට අපිට ඕනේ සැනසෙන්නද වෙනසෙන්නද? ඒ වුණාට අපේ ගෙවල් වල මොකද්ද කරන්නේ?. පවුල් පිටින් එක්කහු වෙලා කතා කරන්නේ හරිද වැරදිද? වැරදි. අර නේ ඔය කොල්ලෙක් බීඩියක් සිගරට් එකක් බීලා ඔහු වුණාම එක නිකන් මිනී මැරුවා ඔය ගෙවල් වල මීටින් ගන්න. පවුල් වල මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඒ මනුස්සයෙකුට වැරදුනහම ඕන ඒ වැරද්ද තේරුම් අරගෙන වැරද්දත් එක්ක ආය නොකරන්න ලොකු ලෙන්ගතුකමක් ඕන පින්නතුනි. මතක තියාගන්න. ළඟ ඉන්න කෙනාට වරදී කාටද? බණ කියන්න වෙලාවක් නෑ, දැන් විනාඩි 50ක් ඉවර වෙලා තියෙන්නේ හොඳේ. ඔය බිරිඳට වරදින්න පුළුවන්. දරුවන්ට වරදින්න පුළුවන්. ස්වාමියාට වරදින්න පුළුවන්. අම්මට තාත්තට වරදින්න පුළුවන්. ඒ වැරදි කොච්චරද කියනවනම් අම්මා තාත්තා රැවටිලා ඔය අපි හිතමුකෝ ඉඩකඩම් කාට හරි ලිව්වා කියලා. ලිව්වට පස්සේ සලකන්නේ නෑ. වැරදුනානේ. අපි මොකද කරන්න ඕනේ? අරුන්ටනේ දුන්නේ උන් ලව්වම කරගනින් කියලා හරියනවද? මිනිස්සුන්ට වැරදුනහම පිහිට වෙන්න. දරුවන්ට වරදි. වැරදුනහම පිහිට වෙන්න. ස්වාමියාට වරදි. වැරදුනහම පිහිට වෙන්න. බිරිඳට වරදි. වැරදුනහම පිහිට වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේ ලෝකේ වරදින්නේ නැත්තේ කාටද? මේ ලෝකේ අතපසු වීම වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ බැරි වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකේ රැවටෙන්නේ නැත්තේ කවුද? හැම කෙනෙක්ම රැවටෙනවා. හැම කෙනෙක්ම අහු වෙනවා. හැම කෙනෙකුටම වරදිනවා. මිනිස්සු අපහසුතාවයට පත් වෙන්නේ වැරදුනහම, රැවටුනහම, මිනිස්සුන්ට ප්‍රශ්න වුණාම. ඒ වගේ වෙලාවට ඕන සැනසෙන්න පින්වතුනි. ඒ වගේ වෙලාවට මිනිස්සුන්ට ඕන නිමෙන්න. පන්සලේ හාමුදුරුවන්ට වරදින්න පුළුවන්. එහෙමනේ නේ. අපේ ප්‍රියතමයන්ට වරදින්න පුළුවන්. අනෙකට කොච්චර වැරදුනත් කමක් නෑ. එක දෙයක් විතරක් පරිස්සම් කරගන්න. අපේ තියෙන සත්පුරුෂකම තියාගන්න. අපේ තියෙන කල්යාණ මිත්‍රත්වය තියාගන්න. ඔය ඇත්තෝ ඔය පුරුදු කරන නඩත්තු කරන ඔය බෝධිසත්ව ගුණයන් ටික ඉතුරු කරගන්න. මොකද අපිට ඉතුරු වෙන්නේ මොකද්ද? ඔච්චරයි. අනෙකට වැරදුනහම වැඩිපුරම කේන්ති ගන්නෙ කවුද? ඔය ඇත්තන්ට ජීවිතේ කේන්ති ගත්තනම් කේන්ති ගත්තේ අපිට වැරදුනහමද අනෙකට වැරදුනහමද? ඔය මොකද පින්නතුනි අනුන්ට වැරදුනහම අපි කේන්ති ගන්නෙ? කවදාවත් ඔය ගෙවල් වල ඉන්නකොට අපි අතින් පිගානක් කෝප්පයක් බිඳුනට අපිට කේන්ති යනවද? සද්ද ඇහුණ නැත්තම් අල්ලා කරු ටික අල්ලා විසික් කරනවා මිසක් කොහාට හරි. ඒ වගේද අපි සාලේ දිහා ඉන්නකොට කුස්සියේ කාගේ හරි අතින් මොකක් හරි ඇහුනොත් එහෙම බෙරි හන්දක් නැද්ද බිත්තිත් එක්ක කඩන ගන්නට? අර අපෙන් මොකක් හරි අතින් වුණොත් මොකද කරන්නේ? ඒක ෂේප් නේ. මොකටද අනුන් අතින් වෙන ඒවාට කුලප්පු වෙන්නේ? දැන් ඔය කාගේ හරි ෆෝන් එකකට කෝල් එකක් එන්න ඕන සද්දෙට. කාටද කේන්ති යන්නේ? ෆෝන් එකේ අයිතිකාරයාටද වටපිටාවේ මිනිස්සුන්ටද? එහෙනම් මොකටද අනුන්ට එන කෝල් වලට අපි කුලප්පු වෙන්නේ? මතක තියාගන්න. මේ ජීවිතේ වැඩිපුරම ඇවිස්සෙන්නේ කලබල වෙන්නේ අනුන්ගේ දේවල් වලට. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔක නිකන් නිଷ୍කාරණේ නාස්ති කරගන්න එපා..